2025 ජූනි මාසයේ එනම් මේ මාසයේදී ඇමරිකාවේදී ආරම්භ වීමට නියමිත මේජර් ලීග් ක්‍රිකට් තරඟාවලිය මේ මස ජුනි 12 වනදා සිට ඇමරිකාවේදී පැවැත්වීමට නියමිතයි. තරඟාවලියට එක්වන කණ්ඩායම් වනුයේ Texas Super Kings, MI New York, Washington Freedom, Los Angeles Knight Riders, Seattle Orcas හා සෑන් ෆ්‍රැන්සිස්කෝ යුනිකෝන්ස් යන කණ්ඩායම් තරඟාවලියට එක්වීමට නියමිතයි. ඒ අනුව තරඟාවලිය අරඹමින් පළමු තරඟය සෑන් ෆ්‍රැන්සිස්කෝ යුනිකෝන්ස් කණ්ඩායම හා වොෂින්ටන් ෆ්‍රීඩම් යන කණ්ඩායම අතර ජූනි 12 වනදා ශ්‍රී ලංකා වේලාවෙන් උදෑසන 6:30ට ආරම්භ වීමට නියමිතයි. තරඟාවලියේ සියලු තරඟ ටෙක්සාස්, කැලිෆෝනියා හා ෆ්ලොරිඩා හිදී පැවැත්වීමට නියමිතයි. මෙම තරඟාවලිය සඳහා බොහෝ විදෙස් ක්‍රීඩකයන් එක්වීමට නියමිතයි. ඉතින් මෙවැනි තවත් ක්‍රීඩා තොරතුරු නැරඹීමට දිනුවා ස්පෝර්ට්ස් YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර අදම එකතු වෙන්න.